ආ ගන්නේ. ඔය තියෙන්නේ අද මැරෙන ගාන පින්වතුනි. ඔය ඉලක්කම් ටික යනව නේද? මොකද්ද වෙන්නේ? මැරි මැරි වැටෙනවා පින්වතුනි. ඔබ පණ පිටින් ඉන්නේ තාම. ඔබගේ අංකේ තාම වැටුන්නේ නෑ. 1,14,950 කියන්න දෙන්නේ නෑ නේ පින්වතුනි, යනවනේ. මේ මිනිසුන්ට මේ කියන්නවත් දෙන්නේ නැති ඒක අහන්නත් කලින් මැරිලා යනවා ඈ. 1,14,980 කියන්න දෙන්නේ නෑ, යනවා ගිහිල්ලා ඉවරයි. ඒකයි කියන්නේ ඔබ මහා පුදුම වාසනාවන්තයි පින්වතුනි. ඔන්න ඔය තරම් වේගෙන් මිනිස්සු මැරෙනවා ලෝකේ. වාර්තා නොවිච්ච ඔය නෑ. ඒක නිසා තේරුම් ගන්න මේ මොහොත තමයි ඔබට තියෙන වටිනම වෙලාව. ඒක උපරිමයෙන් ප්‍රයෝජනය ගන්න.